සුබ දවසක් සියලු දෙනාටම. සමහර පොඩි දේවල් තියෙනවා ඔයාගේ ලයිෆ් එක කන පිට හරවන්න පුළුවන් හැකියාවක් ඒ පොඩි දේ ඇතුලේ තියෙනවා. ඇයි මං එහෙම දෙයක් කිව්වේ? එහෙම දෙයක් කියන්න රීසන් එකක් තියෙනවා. ඔව් මේක බුක් එකක් විදිහට Amazon එකේ පබ්ලිෂ් කරනවා මීට දවස් 10කට කලින්. ඔව් මේක අගෝස්තු මාසේ 8 වෙනිදා තමයි පබ්ලිෂ් කරන්නේ. අගෝස්තු මාසේ 8 වෙනිදා පබ්ලිෂ් කරන මේ බුක් එකේ රේටින් එක දිහා බැලුවොතින් එහෙම නැත්නම් මේ බුක් එකේ බෙස්ට් සෙලර් රෑන්කින් එක ඇනලයිස් කරලා බැලුවොතින් දවසට මේ බුක් එකෙන් කොපීස් 47ක් සේල් වෙන තැනට මේ වෙද්දින් ඇවිල්ලා තියෙනවා. එක කොපි එකකින් රොයල්ටි එක විදිහට $1 1.74ක් earn කරනවා මෙන්න මේ බුක් එකේ. එතකොට මේ බුක් එකෙන් දවසකට මෙයා මේ වෙද්දින් $80ක් earn කරන තැනට ඇවිල්ලා තියෙනවා දවස් 10ක් වගේ පොඩි කාලයක් ඇතුලේ. එතකොට ලොකු earning එකක් generate කරනවා පොඩි time එකක් ඇතුලේ එක බුක් එකක් මෙයා publish කළා. එක බුක් එකක් publish කරනවා. ඒ විදිහටම එම නැත්නම් මේ බුක් එක ගැන බැලුවොතින් මේ බුක් එක පබ්ලිෂ් වෙනවා මීට දවස් 17කට කලින්. එහෙම නැත්නම් අගෝස්තු මාසේ 1 වෙනිදා තමයි මේ බුක් එක පබ්ලිෂ් වෙන්නේ. අගෝස්තු මාසේ 1 වෙනිදා මේ බුක් එක පබ්ලිෂ් වෙද්දී මේ වෙද්දී මේ බුක් එකේ කොපීස් දවසකට 54ක් සේල් වෙනවා. එතකොට අපි මොනවද කරන්න ඕන? අපි කරන්න ඕන පොඩි දෙයයි. හැබැයි කරන පොඩි දෙය අපි හරියට කරන්නයි ඕනේ. හරියට කරන්න හරි. ඔය චුට්ටක් යන්න Amazon එකට. Amazon එකේ ගිහිල්ලා වාට සර්ච් කරන්න පුළුවන් terms එකක්. එහෙම නැත්නම් keyword එකක්. keyword එකක් විදියට word search. එහෙම නැත්නම් මෙන්න මේ games puzzles book එක. එහෙම නැත්නම් category games puzzles book for kids. එහෙම නැත්නම් word search book එකක්. word search book එකක් ඔව්. මේක අගෝස්තු 2 වෙනිදා තමයි publish කරන්න. එහෙම නැත්නම් මේක ගියාට පස්සේ මේ book එක publish කරනවා ජූලි මාසේ 27 වෙනිදා. ඔයා ගිහිල්ලා analyze කරන්න. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට search කරාට පස්සේ මේ book ටික ඔයාට හම්බ වෙවි. මේක publish කරන්නේ ජූලි මාසේ 21 වෙනිදා. ජූලි මාසේ 21 වෙනිදා එහෙම නැත්නම් අගෝස්තු මාසේ 2 වෙනිදා publish කරන මේ බුක් එක මේ වෙද්දින් ලොකු කොපීස් ප්‍රමාණයක් සේල් වෙන තැනට ඇවිල්ලා තියෙනවා. ගිහිල්ලා බැලුවොත් ඔයාට ඇනලයිස් කරලා බලන්න. මම ලොකුවටම ඇනලයිස් කරන්න යන්නේ නැහැ. ඔයා ගිහිල්ලා බලන්න බෙස්ට් සෙලර් රෑන්කින් එක ඔව් බෙස්ට් සෙලර් රෑන්කින් එක 60000කට එහෙම නැත්නම් 60000 කියන මෙන්න මේ ප්ලේස් එකට ඇවිල්ලා තියෙනවා. පොඩි කාලයක් ඇතුලේ ලොකු කොපීස් ප්‍රමාණයක් සේල් වෙන තැනට මේ බුක් එක ඇවිල්ලා තියෙනවා. හරි. මේ කැටගරිය ඇතුලේ ඔයාට බුක් එකක් පබ්ලිෂ් කරන්න මහ ලොකු අමාරුද? නෑ. මහ ලොකු අමාරු නෑ. ඔයාට යූස් කරන්න තියෙන ටූල් දෙකයි. පළවෙනි ටූල් එක තමයි මේ ටූල් එක. මේ ටූල් එක ඇතුළේ අපිට ජෙනරේට් කරන්න පුළුවන් මෙන්න මේ වගේ words count. එහෙම නැත්නම් මෙන්න මේ වගේ word search game sheet එකක් අපිට create කරගන්න පුළුවන්. මොනවද කරන්න තියෙන්නේ? හරි game sheet එක. එනවා මේ එහෙම නැත්නම් මෙන්න මේ tool එකට. මේ tool එකේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් width එකයි height එකයි ඔයාලට ඕන විදියට row ගන්න. එහෙම නැත්නම් මෙන්න මේ විදියට column ගන්න. ඔයාලට පුළුවන් change කරගන්න. මෙතනදී තියෙන්නේ 10යි 10. එහෙම නැත්නම් ඔයාලට ඕන විදියට මේක change කරන්න. ඕන විදියට මෙන්න මේක මේ විදියට change කරද්දී change වෙනවා. change කරද්දී change වෙනවා. පළවෙනි tool එක විදියට මේ tool එක use කරනවා. second tool එක විදියට ඔයාට use කරන්න පුළුවන් මේ විදිහේ random word generator එකක්. random word generator ඔයාට word කීයක්ද generate කරන්න ඕන. එමන් නම් මෙතන words ගන්න තියෙනවා. ඒ වගේම word type එක. මොනවාද? nouns ද verbs ද adjective ද ඕන එකක් ඔයාට මෙතනදී දෙන්න පුළුවන්. ඔයාට මෙතනදී දෙන්න පුළුවන් වගේ මෙන්න මෙතනින් press letter එක පටන් ගන්න ඕන letter එක. ඒ වගේම last letter එක කොයි වගේ letter එකක්ද වෙන්න ඕන කියන දේ ඔයාට දෙන්න පුළුවන්. දෙන්න පුළුවන් දීලා එහෙම නැත්නම් ඒ ටික දුන්නේ නැතත් ඔයාට පුළුවන් මෙන්න මෙතනින් generate random words කියන තැනින් ඔයාට පුළුවන් generate කරගන්න. මෙතනින් word එක generate කරගන්නවා. මේ word එක copy කරගන්නවා. එනවා මේ tool එකට මෙන්න මෙතනින් add new word කියන option එක ඇතුලේ මේ විදිහට ඔයාට ඕන තරම් words මේකට add කරන්න පුළුවන්. මේ වගේ එකකින් generate කරගන්නවා. ඊට පස්සේ මොනවද කරන්නේ? මෙන්න මේකට මේ විදිහට add කරනවා. එහෙම නැත්නම් ඕන තරම් මේකට add කරන්න පුළුවන්. ඕන තරම් add කරද්දී ඔයාට පේනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ එහෙම නැත්නම් sheet එක මෙන්න මේ විදිහට එහෙම නැත්නම් generate වෙනවා. generate වෙද්දී මේ sheet එක තවත් වෙනස් කරන්න ඕනේ නම් ඔයාට පුළුවන් මෙන්න මෙතනින් generate කියන option එක ඇතුලේ තවත් මේ විදිහට වෙනස් කරන්න. තවත් මේ විදිහට වෙනස් කරගත්තා. මේ විදිහට generate කරගන්න sheet එක ඔයාට පුළුවන් මෙන්න මෙතන download කියන option එක ඇතුලේ ඔයාට ඕන format එකකින් මේක download කරගන්න. ඕන format එකකින් මේක download කරගන්නවා. download කරගත්තට පස්සේ ආයෙ මම අලුතෙන් කියන්න දෙයක් නැහැ. ඔයාට book එකක් create කරගන්න. book එකක් create කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට ඔයාගේ book එක ඔයාට create කරගන්න පුළුවන්. Canva through මේ විදිහට create කරලා තියෙනවා. ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහේ word search එහෙම නැත්නම් මෙන්න මේ විදිහේ book එකක් මම create කරලා තියෙනවා. මේ book එක ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඔයාලටත් පුළුවන් මේ විදිහේ book එකක් create කරගන්න. මේ විදිහේ book එකක් ඔයා create කරගන්නවා. මේ විදිහේ book එකක් create කරගත්තට පස්සේ මේක ලොකු book එකක්. එහෙම නැත්නම් pages 120ක් මෙන්න මේ විදිහට මම create කරලා තියෙනවා. ඔයාලා ඕනම කෙනෙකුට පුළුවන් මේ විදිහේ book. එහෙම නැත්නම් මේ තියෙන තවත් book එකක් මේ විදිහේ ඕනම book එකක් ඔයාට පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ වගේ tool එකක් use කරලා මෙන්න මේ වගේ එහෙම නැත්නම් මේ වගේ sheet එකක් අපිට generate කරගෙන ඒ sheet එක මෙන්න මේකට එහෙම නැත්නම්
නැත්තම් ගෙනවිත් ඔයාලට පුළුවන් ඔයාගේ බුක් එක මෙන්න මේ විදිහට ලස්සනට ක්‍රියේට් කරගන්න. බුක් එක ක්‍රියේට් කරගන්නවා. බුක් එක ක්‍රියේට් කරගෙන ඔයාලටත් පුළුවන් මෙන්න මේ විදිහේ එහෙම නැත්තම් මෙන්න මේ විදිහට Amazon එකේ බුක් එකක් විදිහට ගෙනවිත් පබ්ලිෂ් කරන්න. ඔව් පබ්ලිෂ් කරන්න පුළුවන්. එහෙම නැත්තම් එක කැටගරි එකක් විතරයි word search එහෙම නැත්තම් මේ puzzles book එක puzzles book විතරක් නෙමෙයි. එහෙම නැත්තම් SL online bro විදිහට මම කියලා තියෙනවා. එහෙම නැත්තම් මේ බුක් එක පබ්ලිෂ් කරන්න කවදාද? අගෝස්තු මාසේ 15 වෙනිදා short time period එකක් ඇති අපිට සක්සස් වෙන්න. මීට දවස් 17කට කලින් තමයි මේ බුක් එක පබ්ලිෂ් කරන්නේ. මේක බුක් එකක් විදිහට ගිහිල්ලා ඇනලයිස් කරලා බලන්න. මෙන්න මේකේ බෙස්ට් සෙලර් රෑන්කින් එකත් එක්කන් අපි බැලුවොත් මේ බෙස්ට් සෙලර් රෑන්කින් එකත් එක්කන් බැලුවොත් දවසට කොපීස් 54ක් සේල් වෙනවා. දවසට කොපීස් 54ක් සේල් වෙනවා. මේ බුක් එකේ ප්‍රයිස් එක පොඩ්ඩක් ඇනලයිස් කරලා බැලුවොත් ඩොලර් 10.38යි ප්‍රයිස් එක. ඩොලර් 10.38යි. ඔව් ඒ ප්‍රයිස් එක ඇතුලේ මේ බුක් එක සේල් වෙද්දී මෙයාගේ එක කොපි එකකින් මෙයාට රොයල්ටි එක ඩොලර් 4.68යි. හයි රොයල්ටි amount එකක්. එමන් නැත්නම් ඩොලර් 5ක රොයල්ටි එකක් මෙයා earn කරනවා. එක කොපි එකක් සේල් වෙද්දී. එක කොපි එකක් සේල් වෙද්දී ඔව් දවසට කොපීස් 54ක් සේල් වෙනවා. එහෙම නැත්නම් දවසට ඩොලර් 200කට එහා මෙයා මේක ඇතුලේ earn කරන්නේ නැද්ද? earn කරනවා. හැබැයි මේක පබ්ලිෂ් කරන්නේ කවදද? අගෝස්තු මාසේ 1 වෙනිදා. අගෝස්තු මාසේ 1 වෙනිදා පබ්ලිෂ් කරන මේ බුක් එක ඇතුලේ මෙච්චර ලොකු earning එකක් දවසට මෙයා ජෙනරේට් කරනවා. ඒ විතරක් නෙමෙයි චුට්ටක් ගිහිල්ලා බැලුවොත් ඔව් මේ බුක් එක ජූලි මාසේ 18 වෙනිදා පබ්ලිෂ් වෙනවා. හැබැයි ඔයා චුට්ටක් හොයලා බලුවොත් දැන් ඕනේ නම් ගිහිල්ලා හොයලා බලන්න. එහෙම නැත්නම් මෙන්න මේ ස්ටිකර් බුක්ස්. ස්ටිකර් බුක් ඔව් මේක විතරක් නෙමෙයි. මේ ළඟදී පබ්ලිෂ් කරේ එහෙම නැත්නම් ජූලි මාසේ 18 වෙනිදා මේක පබ්ලිෂ් කරලා තියෙනවා. ඔයා ගිහිල්ලා චුට්ටක් රේටින් එක බලන්න. රේටින් එක බලනවත් එක්කන් එහෙම නැත්නම් මෙන්න මේක යටට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට. එහෙම නැත්නම් බෙස්ට් සෙලර් රෑන්කින් එක. බෙස්ට් සෙලර් රෑන්කින් එක හොඳ රේටින් එකක් ෂෝට් ටයිම් පීරියඩ් එකක් ඇතුළේ මෙයාලා ජෙනරේට් කරනවා. හරි. ඒ විතරක් නෙමෙයි. චුට්ටක් ගිහිල්ලා බැලුවොත් ගිහිල්ලා බලනවා. එහෙම නැත්නම් ඔයාලට සර්ච් කරලා බලන්න පුළුවන්. Amazon එකේ invisible things ඔව් සර්ච් කරලා බැලුවොත් එහෙම නැත්නම් commonly සර්ච් කරලා බැලුවොත් result එක ගොඩක් අඩුයි. ඒ result එක ඇතුලේ මෙයා book එක publish කරනවා. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට මෙයා book එක publish කරලා තියෙනවා. book එක publish කරලා තියෙද්දි මොනවාද මේක ඇතුලේ අපිට identify කරගන්න පුළුවන් pages තියෙන 52යි. rating එක ගිහිල්ලා analyze කරලා බලන්න. analyze කරලා බලලා එහෙම නැත්නම් මෙතනින් ඔයාට identify කරගන්න පුළුවන් දේ මොකද්ද? මට කියන්න ඕන දේ මොකද්ද? ඔව් පොඩි දෙයක් ඇතුලේ ලොකු සක්සස් එකක් ෂෝට් ටයිම් පීරියඩ් එකක් ඇතුලේ ගන්න පුළුවන් කැටගරි එකක් තමයි එහෙම නැත්නම් බිස්නස් මොඩල් එකක් තමයි Amazon KDP. තාමත් Amazon KDP එකට එහෙම ආවේ නැද්ද? ආවේ නැත්නම් මම මේ කිව්ව කැටගරිය හොයලා බලන්න. හොයලා බලලා ඔයාට පුළුවන් ඕනේ නම් අද එන්න. ඔව් Amazon KDP බිස්නස් එක ගැන ඔයා මේ වෙද්දී සමහර විට දන්නේ නැත්නම් චුට්ටක් හොයලා බලන්න. හොයලා බලලා ඔයාට මේ Amazon KDP බිස්නස් එක ගැන ඔයාට ලර්න් කරන්න ඕනේ නම් SL online bro විදිහට මම opportunity එකක් දීලා තියෙනවා. ඔන්න ඔය බිස්නස් මොඩල් එක ඔයාට පුළුවන් A to Z මෙන්න මේ Amazon KDP master course එක ඇතුලේ A to Z ඔයාට පුළුවන් ලර්න් කරන්න. වීඩියෝ එක description එකේ තියෙනවා මේ master course එකේ link එක චුට්ටක් ගිහිල්ලා බලන්න. බලලා ඔයාට පුළුවන් මේ area එක ඔයා දන්නේ නැත්නම් මොකද Amazon KDP කියන්නේ business model එකක් ලස්සන. හැබැයි ඒකේ ලර්න් කරන්න ඕන subject ලොකු ප්‍රමාණයක් තියෙනවා. මෙන්න මේ master course එක ඇතුලේ ඒ process එකේ A to Z තියෙනවා. ගිහිල්ලා ඕනේ නම් පුළුවන් අද ලර්න් කරන්න. මොකද SL online pro ගේ පළවෙනි recommendation එක තමන්ගේ කියලා start වෙන්න ඕන. YouTube channel එක second recommendation එක blogging එක third recommendation එක තමයි selling වල එක concept එක තමයි Amazon KDP තවත් concept එකක් තමයි dropshipping business එක ඒ වගේම තමයි online business එකේ foundation එක social media උඩ තමයි online business එක run වෙන්නේ social media අතේ තියෙනවා නම් ඕනම කෙනෙකුට පුළුවන් සල්ලි හොයන්න සරලවම ඒ වගේම තමයි තමන්ගේ කියලා business එකක් අනිවාර්යෙන් start වෙ යුතුයි ඒ process එක ඔයාලට පුළුවන් මේ freelancer master course එක ඇතුලේ learn කරන්න ඒ වගේම තමයි තමන් ළඟ skills තියෙනවා නම් 5 upwork වල ගිහලා අනිවාර්යෙන් sell කරන්න ඕන skill තියන් ඉන්න එපා ඒවා සල්ලි කරන්න තියෙන හොඳම places තමයි ඔව් 5 upwork කියන්නේ skill නැති කට්ටිය අනිවාර්යෙන් skill develop කරගන්න මෙතනදී photoshop කියන skill එක මෙතනදී wordpress කියන skill එක මෙතන premiere pro video editing කියන skill magic skill තුනක් ඔයාලට learn කරන්න පුළුවන් හැකියාවක් මම හදලා දීලා තියෙනවා ඔයාට ඕනේ නම් පුළුවන් ඒ මේජික් ස්කිල් ටික හදාගන්න ඒ වගේම තමයි ක්‍රිප්ටෝ කරන්සි වල පාර්ට් එකක් NFT through සල්ලි හොයන විදිය මේ මාස්ටර් කෝස් එක ඇතුළේ ඔයාට ලර්න් කරන්න පුළුවන් මේ මාස්ටර් කෝසස් වල ලින්ක් එක වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ගිහිල්ලා බලලා ඕනම කෙනෙකුට පුළුවන් ජොයින් වෙන්න ඕනම කෙනෙකුට තියෙන බෙනිෆිට් එක මොකද්ද ඔව් බෙනිෆිට් එක තමයි ලයිෆ් ටයිම් WhatsApp සපෝට් එක ඒ වගේම තමයි 100% ගැරන්ටි 100%ම මම ගැරන්ටි කරනවා ඔයා මේ
මාස්ටර් කෝස් එකක් ලර්න් කරලා මේ ෆීල්ඩ් එකට ආවොත් මං අනිවාර්යෙන් ඔයාව සල්ලි හොයන තැනට ගේනවා. එකම එක කන්ඩිෂන් එකයි තියෙන්නේ මම කියන ස්ටෙප්ස් වලට වැඩ කළ යුතුයි. ඔයාට ඕනේ නම් මේ ෆීල්ඩ් එක ඇතුළේ සල්ලි හොයන්න අද පුළුවන් මේ මාස්ටර් කෝසස් වලට ජොයින් වෙලා ඔයාගේ ජර්නි එක ස්ටාර්ට් කරන්න. ඒ වගේම තමයි ක්ලබ් එක ඇතුළේ ලොකු දෙයක් වෙනවා. කැමති නම් චුට්ටක් ඔලුව දාලා බලන්න. ඕනේ නම් පුළුවන් ඔයාට ක්ලබ් එකට ජොයින් වෙලා ඒ ඇඩ්වාන්ටේජ් එක ගන්න. ඒ වගේම තමයි පර්සනල් ට්‍රේනින් එකක් ඕනේ නම් ඒ ඔපචුනිටි එකක් දීලා තියෙනවා. මෙන්න මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. මේ හැම ලින්ක් එකක්ම ගිහලා චුට්ටක් බලලා ඕනේ කියලා හිතනවා නම් ඔයාට පුළුවන් අද ඇවිල්ලා ජොයින් වෙන්න. ඔයා ජොයින් වෙනවා. ඔව් ජොයින් වෙනවා. හරි. මම මෙතනදී ටූල් දෙකක් යූස් කරා. ඔව් මේ ටූල් එක යූස් කරේ මෙන්න මේ word search activity sheet එකක් generate කරගත්තේ මෙන්න මේ ටූල් එකේ. මේ ටූල් එකේ වගේ මම secondly යූස් කළා මේ ටූල් එක. ඔව් මේ ටූල් එකෙන් මම generate කරගත්තා word එකක්. word එකක් generate කරගත්තා. ඒ වගේම මෙන්න මේ ටූල් එක. ඔව් මේ ටූල් එකට යන්න. මේ ටූල් එකට ගිහිල්ලා බැලුවට පස්සේ Google එකෙන් search කරලා බලන්න ඕන තරම් මේ වගේ random word generator tool ඕන තරම් available. මේ ටූල් එක එම නැත්නම් ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ random word generator එහෙම නැත්නම් මෙන්න මේ ටූල් එක ඇතුලේ එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා බැලුවොත් මේකේ තවත් tool available. එහෙම නැත්නම් මෙන්න මෙතනින් more කියන option එක ඇතුලේ click කළොත් තවත් tool available. තවත් tool available වගේම ඔයාලට මේකේ opportunity අප් වෙන්නේ නැද්ද? opportunity එකක් මම හිතන්නේ ඔයාලට පේන්න ඕන. ඔයා ගිහිල්ලා බැලුවොත් ඔව් බැලුවොත් මේ website එකට ඇවිල්ලා හැම page එකකටම ඔයා click කරොත් හැම page එක ඇතුළේම ලොකු advertisement ප්‍රමාණයක් play වෙනවා ඔයාට. එහෙම නැත්නම් touch වෙන්නේ නැති. ඔව් touch වෙන්නේ නැති. ඔව් මේක website එකක්. මේක tool තියෙන website එකක්. මේ website එක ඔව් මේ website එක ගියොත් සමස්තයක් විදියට දවස් එහෙම නැත්නම් consistency traffic එක grow වෙන ඔයාලට ගිහිල්ලා බැලුවොත් මේ වෙද්දි මේ මාසෙ වෙද්දි 2.5 million මේකට monthly visit කරනවා website එකක් විදියට. මෙන්න මේකේ තියෙන tool use කරන්න. මේකේ tool use කරනවා. ඔව් tool use කරනවා. ඔයාලට ගිහිල්ලා analyze කරලා බැලුවොත් මේ website එක දිහා එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් organically reach එක. ඒ වගේම backlinks එහෙම නැත්නම් authority score එක එහෙම නැත්නම් traffic එක. traffic එක analyze කරලා බැලුවොත් consistency growth එකක් තමයි තියෙන්නේ. tool website එකක් කිසිම effort එකක් දරන්න ඕනේ නැහැ. ලොකු backlinks ප්‍රමාණයක් generate වෙලා තියෙනවා. backlinks ඔව් වැඩි හිතන්න එපා. මෙන්න මේ වගේ ලොකු backlinks ප්‍රමාණයක් මෙයා generate කරගන්නවා. ඒ කියන්නේ මේක tool website එකක් නිසා මේ වගේ backlinks ප්‍රමාණයක් generate කරගන්න මාරම ලේසි. ඔව් backlinks මෙතන generate වෙනවා. එහෙම නැත්නම් website එකක් විදිහට 2.5 million monthly visit කරනවා. monthly visit කරන මේ website එකේ කොච්චර ලොකු income එකක් තියෙවිද? දැන් ගිහිල්ලා හොයන්න analyze කරලා බලන්න 2.5 million monthly visit කරනවා නම් මේ website එක ඇතුලේ earning potential එක මාසෙට එහෙම නැත්නම් අවුරුද්දට ලක්ෂ 5කට එහා ඩොලර්ස් ලක්ෂ 5කට එහා මේ website එක ඇතුලේ මෙයා totally free මෙයා earn කරනවා. ඇයි monthly visit කරන එහෙම නැත්නම් ගිහිල්ලා බැලුවොත් ඔයාලට තේරෙයි මේක ඇතුලේ ලොකු advertisement ප්‍රමාණයක් මේ විදිහට play වෙනවා නම් ලොකු earning එකක් මෙයා website එකක් විදිහට මෙයා ජෙනරේට් කරනවා. ඇයි WordPress තාමත් තමන්ගේ වෙබ්සයිට් එක පටන් ගත්තේ නැද්ද? මම හැමදාම කියනවා ඔයාලට සල්ලි හොයන්න ඕනේ නම් process එකක් තියෙනවා. ඒ process එක ඇතුළේ ගියොත් විතරයි ඔයාලට සල්ලි හොයන්න පුළුවන්. ඒ process එක ඔයාලට මම follow කරන්න කියලා තියෙනවා. එක income method එකක් මත යපෙන්න එපා. එක income method එකක් විදිහට අනිවාර්යෙන් ඔයාගේ KDP business එක ඔයා පටන් ගන්න. second income method එක විදිහට ඔයාට ඔයාගේ start කරන්න පුළුවන් ඔයාගේ blog එක. ඔව් blog එක start කරන්න. මොකද මම process එක කියන්නේ කොහොමද තමන්ගේ blog එක තාමත් start කරේ නැත්නම් චුට්ටක් බලන්න effortlessly මේ වගේ tool එකක් අපි introduce කළොත් අපේ website එක අපේ blog එක ඇතුලේ ඔයාට effortless traffic එකක් generate කරන්න පුළුවන් වේවි වගේ blog එකට. හොයලා බලන්න මේ වගේ ලොකු income එකක් generate කරන්න බෑයි කියලා ඔයා කියනවා නම් චුට්ටි comment එකක් උදාගෙන යන්න. මොකද මේ වගේ ලොකු income blog එකක් කරා earn කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ second opportunity එහෙම නැත්නම් මම මෙතන use කර පළවෙනි tool එක තමයි මෙන්න මෙතනින් ඔයා Google එකේ ගිහලා search කරන්න pre powerful toolbox කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ word search generate කියන option එක use කරලා මෙන්න මේක ඇතුලේ තමයි මම generate කරගත්තේ මෙන්න මේ worksheet එක මම generate කරගත්තා වගේම අද දිනවා එහෙම නැත්නම් මෙන්න මේ club එකේ update කරලා ඇති මෙන්න මේ book එක ඔයාලට මම හදපු මේ book එක use කරන්න පුළුවන්. කිසිම issue එකක් නැහැ. මේකේ ඕන changes එකක් කරන්න changes එකක් කරලා මේකේ තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් pages 127ක් මෙතනින් තියෙනවා ඔයාගේ worksheet එක. ඒ වගේ මේ worksheet වලට ඕන answers ටිකත් මෙන්න මේ විදිහට මම හදලා තියෙනවා. මේ book දෙකම update කරලා ඇති. එහෙම
එහෙම නැත්නම් මෙන්න මේ බුක් දෙකම මේ වෙද්දින් අප්ඩේට් වෙලා ඇති ඔයාගේ ක්ලබ් එකට $1 ක්ලබ් එකට ක්ලබ් එකේ කට්ටිය මේ බුක් දෙක යූස් කරන්න මේ බුක් දෙක ස්ටඩි කරලා ඔයාගේ බුක් එකක් හදනවා නම් ඔයාගේ බුක් එකක් හදන්න නැත්නම් මේ බුක් දෙක ඔයාට ඕන විදිහට යූස් කරන්න no issue මොකද ඔයාට මේ opportunity දෙන්නේ success වෙන්න පුතා success වෙන්න මේක ඇතුළේ ලොකු opportunity එකක් තියෙනවා short time period එකක් ඇතුළේ මෙච්චර ලොකු earning එකක් generate කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා නම් අගෝස්තු 1 වෙනිදා මේ බුක් එක publish කරලා මෙච්චර ලොකු earning එකක් එහෙම නැත්නම් දවසට $200කට එහා earning එකක් මෙයා generate කරනවා නම් ඇයි ඔයාට කවුරුත් එපා කියලා තියෙනවද මං හිතන්නේ කවුරුත් එපා කියලා නෑ මේකේ ලොකු earning opportunity එකක් තියෙනවා මේ book හැම එකක්ම publish කරලා තියෙන මාසයක් වගේ ඇතුළතදී publish කරන මේ book වලට මෙච්චර ලොකු sale එකක් යනවා නම් ඇයි ඔයා නිකන් ඉන්නේ ඔයාත් පටන් ගමු ඔයාත් පටන් ගත්තොත් ඔයාටත් පුළුවන් වෙයි මේ විදිහේ genuine විදිහේ sale එකක් generate කරන්න ඇයි genuine විදිහේ sale එකක් හරි මං ඒක කියන්න reason එකකුත් තියෙනවා reason එකක් ඔව් මම මෙතනදී පළවෙනියට කිපෙන්නවා මේ විදිහේ book එකක් පළවෙනියට ඔව් මෙයා author කෙනෙක් විදිහට මෙයාගේ author profile එක ඕනේ නම් ගිහිල්ලා ඔයාට analyze කරලා බලන්න පුළුවන් author profile එක මේ විදිහට author profile එක මෙයාගේ book 17යි තියෙන්නේ book 17න් එහෙම නැත්නම් මෙන්න මේ විදිහට මෙයාගේ එක book එකක් තමයි මේ විදිහට එහෙම නැත්නම් ඉතින් 16ම ලොකු growth එකක් නෑ හැබැයි නමුත් අවසානට publish කරන book එක ඇතුළේ මෙයා success වෙනවා ඒක තමයි හැටි success වෙන්න පොඩි time එකක් යනවා ඒ time එක මෙයා දෙනවා time එක දීලා අවසානට මෙයා publish කරන book එකක් ඒ publish කරන book එක ඇතුළේ මෙයා success වෙනවා ඒක තමයි හැටි ඔයාටත් සමහර විට මේ වෙද්දින් ඔයා Amazon KDP එකට ඇවිල්ලා වැඩ කරගෙන යනවා ඇති සමහර විට result එකක් නැතුව ඇති anyway දෙකටම ඔයා වැඩ ටික කරගෙන යන්න වැඩ ටික කරගෙන ගියොතින් ඔයාට ලස්සනටම as soon as possible ඔයාට පුළුවන් වෙවි මේ field එක ඇතුලේ success වෙන්න මම හිතනවා මම කියන්න ගියේ දේ ඔයාට තේරෙන්න ඇති ඔයා අද AV Amazon KDP එකට ආවොතින් ISL online pro විදිහට ඕන support එකකට මම ඉන්නවා කැමති කෙනෙක් ඉන්නවා නම් ආරාධනා කරනවා ඔය field එක එහෙම නැත්නම් මේ online business field එක ඔයාට learn කරලා මේ field එක ඇතුලේ work from home කියන concept එක ඇතුලේ ගෙදර ඉඳගෙන ඔයාගේ business එක ඔයාට run කරන්න ඕනේ නම් opportunity එකක් දීලා දිනවා හැම area එකකම A to Z ඔයාට මෙන්න මේ master course එක ඇතුලේ ඒ ඔයා කැමති area එක learn කරන්න පුළුවන් ඒ කැමති area එකත් එක්කන් ඔයා මේ online business කියන field එකට එන්න පුළුවන් කැමති නම් ඒ opportunity එක ගන්න කැමති නම් club එකට join වෙන්න club එක ඇතුලේ තවත් ලොකු resources ඉස්සරහට මම share කරනවා ඒ resources ගන්න ඒවා use කරන්න success වෙන්න මෙන්න මේ video එකේ description එකේ තියෙනවා මේ හැම link එකක්ම ගිහිල්ලා ඕන නම් පුළුවන් අද join වෙන්න මෙන්න මේ හැම එකටම ඔය ස්පෙෂල් එකේ විදිහට මතක් කරන ගමන් ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න ලස්සන process එකක් කිව්වේ ලස්සන process එකක් ඒ වගේම වීඩියෝ එක හරහා මොන හරි දෙයක් ගත්තා නම් පොඩ්ඩක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න මොකද එහෙම කරයි කියලා ඔයාලට කිසිම සාධාරණයක් වෙන්නේ නැති වේවි ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම ඔය සුබ දවසක්